පට්ට සිරි තරිඳුවා නේද එන්නේ. මං ඕකට කිව්වනේ බයික් එකක් ගන්නවා කියලා, අද හෙටනේ ගේන්න වෙන්නේ. දැන් ඕක අහනවා නෝන් මොකක් හරි ආතල් එකක් දෙන්න ඕන. දැන් බොරුවක්වත් කියන්න ඕන, මොකක් හරි කියලා ගෙනාවා කියලාවත් කියන්න ඕන. මෝඩය නේ ඕක. මචං උඹ බයික් එකක් ගෙනාවා කිව්වනේ, මොකද්ද බයික් එකේ බ්‍රෑන්ඩ් එක? උඹ ගෙනාවද? මොකද්ද අලුත් එකක්ද මොකද්ද? මචං බයික් එක ඔව් බයික් එක ගෙනාවා. මේකේ ජාතිය තමයි මොකද්ද, Honda Jolola. අලුතෙන් ආව බ්‍රෑන්ඩ් එකක් ඈ, Honda Jolola. බලන්කො මරු බයික් එක මං ගෙනාවේ නෑ බා, අද වැස්ස එක්ක පොඩ්ඩක් මඩ ගෑවෙනවා. Honda Jolola ඈ, Honda Jolola. එල එල මචං මාත් එන්නම්කෝ හවස වටයක් දාන්න. මං මේ ගෙවල් පැත්තට යන්න ඕනේ. දැන් මේ කඩේට එනවා කියලා තාත්තට මං යනවා ඈ, බායි ඈ. එල එල මචං මාත් මේ යනවා. හරි හරි එල එල. හරි හරි. තාත්තේ මේ ඔයාලා නම් මට සලකනවා අන්තිමයි ඈ. අර සිලිඳුවටත් බයික් එකක් අරන් දීලා බ්‍රෑන්ඩ් නිව් එකක් අරන් දීලා මට අරන් දෙන්නේ නෑ. ඇයි යකෝ මට අරන් දෙන්නේ නෑ තාත්තලාද ඔය? අප්පද බොල උන්ට එච්චර හයිය බයික් එකක් ගන්න. මොකද්ද කොල්ලෝ බයික් එකේ බ්‍රෑන්ඩ් එක ජාතිය මොකද්ද? බ්‍රෑන්ඩ් එකද මොකද්ද ඔය කිව්වා? Honda Jololද මොකද්ද කිව්වේ? Honda Jolola. ඇයි ගැහුවේ?.